හලෝ. කොහොමද ගේනවා මේ මාළු ටික? මාළු? මාළු මාළු. නෑ නෑ, මාළු ඕනේ. කවුද නම්බර් දුන්නේ? මම නම්බර දුන්නා, මාළු කිලෝ 100ක් ගේන්න කියලා නම්බරේ දුන්නා. ආ පිස්සු වැදිලා, අපේ ගෙවල් මාළු කිලෝ 100ක් කන කට්ටිය නෑ. ඒ නම්බරේ දෙනවා මිනිස්සු අතරමං කරන්නේ මොකද? ඈ? නම්බරේ දුන්නා නේ. නම්බරේ දීපු එක්කෙනාට කියන්න. ඉතින් දීපු එක්කෙනාට තමයි කියනවා. මොකද? දීපු එක්කෙනාට තමයි කියනවා. දීපු එක්කෙනාට කියන්නේ මොකද? අපි දුන්නේ නෑනේ ඔක දීපු කෙනෙක් වැඩිනේ. ඔයාලා තමයි දුන්නා. නෑ නෑ, අපිට දෙන්න පිස්සු නෑ, මාළු කිලෝ 100ක් ඉන්න පිස්සුද? ඉතින් මට පිස්සු නෑ නෑ, ඔයාලට නේ පිස්සු. නෑ නෑ, ඒකට කමක් නෑ, අපිට ඕනේ නෑ. ආ මාළු ටික බා ගන්නවා, කොහෙට ගේනවා ඔන්න? මොකද? මාළු ටික කොහෙටද ගේන්නේ? එපා එපා, අපිට එපා. මේ මාළු ගන්න ඕනේ. අපිට එපා. මහත්තයානේ දෙන්නේ. දෙන්න. ඔව් මහත්තයා. කවුරුවත් නෑ, ඒක තමයි එපා කිව්වේ. මහත්තයා තමයි ගේන්න කියනවා. නෑ නෑ, මහත්තයා උන්න මොනේ. නෑ, මහත්තයා 100ක් දෙන්න කියන අපේ ගෙදර මම ගෙවල් නෙවෙයිනේ. ඔක නම්බරේ දීපු කෙනෙක් කොහේ කාට හරි කවුරු හරි බොරු කියලා ඔහෙට. අදාළ නෑ, අදාළ නෑ, බොරු කියලා නෑ, මේ මාළු ටික බා ගන්න ඕනේ. කෑන ගහ මේ ඔහේ ඔය ෆෝන් එක තියන්නකෝ. ෆෝන් එක තියලා හරියන්නේ නෑ, මේ බිස්නස් එක මේ මාළ වෙලා තියෙන්නේ දැන්. මාළු කුණු වෙලා. මාළු කුණු වෙලා. මාළු කුණු වෙලා තියෙනවා. ඔයාලා මේක බා ගන්න ටක් ගාලා ඇවිල්ලා. නෑ නෑ නෑ, අපිට ඕනේ නෑ, අපිට ඕනේ නෑ. ඕන නැතුව හරියන්නේ නෑ නේ, මාළු ටික ගෙනාවන. ඒකට හරියන්නේ නෑ, ඉතින් අපි ගියේ නෑනේ. අරගෙන ඇලේ හරි දාන්න. ඕන හරි බා ගන්න අපි කියන්න එපා තවත්. ඔව් දොලේ හරි දාන්න මාළු ටික අරන්. මේවා අපි සල්ලි දීලා ගන්නේ මේ මාළු ටික. ඒකට කරන්න දෙයක් නෑ. කවුරුත් නම්බර් අපි දුන්නේ නම්බර්. නම්බරේ දුන්නා. පොලිසියට කියනවා. ආ ඒකට කමක් නෑ. ඉතින් මාළු ටික ගන්නවා ඉතින් සල්ලි දීලා. නෑ නෑ, ගන්න ගන්න. අර මුදලාලි මහත්තයා කියනවා ඒ මාළු ටික ගේනවා කියලා. ඔළුවේ ගන්න. මොකද? කො මහත්තයා කෝ? මේ මහත්තයා නෑ, මම මේ මහත්තයා ෆෝන් එකෙන් තමයි කතා කරන්නේ. කෝල් එකක් ආපු නිසා. මහත්තයා නම්බරේ දීලා මාරු වෙනවා. නෑ නෑ නෑ, නම්බර් දෙන්නේ නෑ. එහෙම බොරු කියන පිස්සු යන්නේ. මහත්තයා දොලේ නාන්න පුළුවන්ද? නෑ නෑ. කවුද කතා කරන්නේ? සිරිපාල් අයියා කතා කරන වගේ මට ඇහෙන්නේ. තව බා ගන්නවා ඉක්මනට. නෑ නෑ, ගහ ඉන්න. බා ගන්න කතා කරන්නේ මගුල් ගෙවල් නෙවෙයි. ඔය කවුද කතා කරන්නේ? බා ගන්න විදියක් නෑ, මේක මාළු ටික කුණු වෙලා තියෙනවා. ඔය මේ ඔය කතා කරන්නේ කාගේද කියලා මං මේ අහන්නේ. ඔය කියන්නේ බොරු කියන කෙනෙක් කවුරු හරි. බොරු අපි අන්දන්න එපා හොඳේ. මහත්තයාට දෙන්න. ඈ? මහත්තයා කෝ? මහත්තයා නෑ, මං කියන්නේ මේ අපි අන්දන්න එපා බොරු කියලා හරිය. ඉතින් මාළු ටික බා ගන්න වෙන පොලිසියට කියනවා. ඒකට කමක් නෑ. ඔය කටහඬ මට මතකයි කාගේ හරි කියලා මේ දන්න කෙනෙක්ගේ. ගේ තියෙනවා කොහෙනවා? මොකද්ද? ගේ කොහෙද තියෙනවා? මොකද තියෙන්නේ? ගේ ගේ. ඇහුන්නේ මොකද්ද? ඔයාලා ගේ කොහෙද තියෙනවා? ඒත් ඇහුන්නේ මොකද? ගේ ගේ කොහෙද තියෙනවා? දැන් අර තියෙනවා තේරෙන්නේ නෑ මට. ඔය කටහඬ නම් මතකයි කවුරු හරි. ගේ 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 ගේ. હેલો. ගේ කොහෙද තියෙනවා? ඒ කොළ? ගේ කොහෙද තියෙනවා? දන්නව දන්නේ නෑ. අපි දැන් නෑ නම්බරේ දීපු කට්ටිය අහගන්න. නම්බරේ දුන්නා, ඔයාලා තමයි දුන්නා. අපිට පිස්සුවක් නෑ නේ, කවුරු හරි ඔහේ රවට්ටලා. මා දැන් අපේ දුන්නා නම්බරේ. නෑ නෑ, ඔය කටහඬත් මට මතකයි. බා ගන්නවද නැද්ද? අපි දන්න කටහඬක් මට මතකයි. ඔය කවුරු හරි බොරුවක් කරන්නේ හරිය.